everyone. How are you? I hope you are well. ඉතින් මං හිතනවා ඔයාලා හැමෝම හොඳින් නැති කියලා. So today I'm going to teach you new spoken lesson. මං අද ඔයාලට උගන්වන්න යන්නේ අලුත් spoken lesson එකක්. මේ lesson එක අපිට එදිනදා ජීවිතයේදී ඉතාමත්ම වැදගත් වෙන lesson එකක්. මොකද අපි යම්කිසි වාක්‍යයක් ප්‍රකාශ කිරීමේදී ඊට සමානව තවත් ඒ අර්ථය හැඟවෙන තවත් වාක්‍යයක් අපිට ප්‍රකාශ කරන්න අවශ්‍ය වුණු වෙලාවේදී අපි මෙන්න මේ පැටර්න් එක භාවිතා කරනවා. ඉතින් අපි බලමු අද මොකද්ද අපි මේ ස්පෝකන් ලෙසන් එකෙන් ඉගෙන ගන්න යන්නේ කියලා. හොඳයි. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ not only but also. ඔයාලා මේක භාවිතා කරලා ඇති. නමුත් මේකේ નિયમિત තේරුම මොන වගේ අවස්ථාවලදීද අපි භාවිතා කරන්නේ කියන එක ඔයා දන්නේ නැතුව ඇති. හොඳයි. අපි සමහර වෙලාවට මම කියන ඕන මම කිරි වලට කැමති ඒ වගේම තමයි මම කැමති කොෆි වලටත්. ඒ කියන්නේ තමන් මොනවා හරි දෙයකට කැමති. තමන් මොනවා හරි අපි වාක්‍යයකින් ප්‍රකාශ කරද්දී ඒ ප්‍රකාශ කරන දේ සමානව ඒ ප්‍රකාශ කරන සමාන අර්ථය අපි තව දුරටත් විග්‍රහ කරන්න. තව දුරටත් අපි ඒක ප්‍රකාශ කරන්න තමයි මෙන්න මේ not only but also කියන වාක්‍යය භාවිතා කරන්නේ. අපි හිතමු මෙන්න මෙහෙම. I like milk. අපි ඒ වගේම තව වාක්‍යයක් ගන්නවා I like coffee. I like coffee too. මේ බලන්න පළවෙනි වාක්‍යය. I like milk. මම කිරි වලට කැමතියි. I like coffee too. මම කෝෆි වලටත් කැමතියි. අල්තයන් උත් කියන අර්ථය ප්‍රකාශ කරන්න තමයි අපි to කියන වචනේ භාවිතා කරලා තියෙන්නේ. එතකොට කොහොමද කියන්නේ? මම කිරි වලට විතරක් නොවේ මම තේ වලටත් කැමතියි. මම කොෆි වලටත් කැමතියි. අපි යන්නේ මේ වගේ ප්‍රකාශ කරන ඕනේ. ඔන්න තව අපි සිංහලෙන් මේ වගේ අදහසක් ගමු. මම ගවුම් වලට විතරක් නොවේ සායවල් වලටත් කැමතියි. අන්න ওই වගේ අපි මොනවා හරි දෙයක් කැමති. කියන්නේ ඒ දෙයට විතරක් නෙවෙයි තව දෙයකට කැමතියි කියලා ප්‍රකාශ කරන්න භාවිතා කරනවා මොකද එනවා? not only but also කියන වාක්‍ය ඛණ්ඩය. ඉතින් අපි බලමු කොහොමද මේක අපි භාවිතා කරලා sentences හදන්නේ සහ ප්‍රකාශ කරන්නේ කියලා. මම ඔයාලට examples ටිකක් board එකේ දාලා තියෙනවා. බලමු කොහොමද ඒක හදන්නේ කියලා. right. look at the first one. දැන් ඔන්න මම කියනවා මම කිරි වලට කැමතියි. ඒ වගේම කොෆි වලටත් කැමතියි. එතකොට ඒක වාක්‍ය දෙකක් නේද? අපිට දැන් මේ වාක්‍ය දෙක සම්බන්ධ කරලා තමයි තව වාක්‍යයක් ප්‍රකාශ කරන්න අවශ්‍ය වෙලා තියෙන්නේ. හරි. ඔන්න බලන්නකො පළවෙනියටම I like milk. මම කිරි වලට කැමතියි. I like coffee too. මම කෝෆි වලටත් කැමතියි. දැන් ඕන අපිට මෙන්න මේ වාක්‍ය එකට එකතු කරලා තනි වාක්‍යයකින් ප්‍රකාශ කරන්න. මෙතනදී ඔයාලට පේනවා I like කියලා තමයි මේ වාක්‍ය දෙකම ආරම්භ වෙලා තියෙන්නේ නේද? එතකොට අපිට කියන්න ඕනේ මෙහෙමනේ. අපි සාමාන්‍යයෙන් කියනවා මම කිරි වලට විතරක් නෙවෙයි මම කොෆි වලටත් කැමතියි. එහෙම කියනෝනේ සාමාන්‍යයෙන් නේ. අන්න හරි. එහෙනම් ඔන්න ඔය වාක්‍ය අපි බලමු not only but also කියන වචන දාලා කොහොමද අපි එක වාක්‍යයකට නම් ප්‍රකාශ කරන්නේ කියලා. right. මෙන්න මේ විදිහට. I like not only milk but also coffee. I like not only milk but also coffee. මම කිරි වලට විතරක් නෙවෙයි කොෆි වලටත් කැමතියි. එතකොට I like කියන එක දෙකම ආරම්භ වෙන්නේ I like වලින්නේ. එතකොට අපි මෙතන මුලට ගත්ත I like කියන එක නේද? I like not only milk. මම කිරි වලට විතරක් නෙවෙයි but also coffee. කොෆි වලටත් කැමතියි. right. අපි ඊළඟ එක බලමු. අපි කියනවා ඇය ගායිකාවක් විතරක් නොවේ ගුරුවරියක්ද වේ. ඇය ගායිකාවක් විතරක් නොවේ ගුරුවරියක්ද වේ. එතකොට කොහොමද කියන්නේ අපි? She is not only a singer but also a teacher. ඇය සංගීතඥයෙක් විතරක් නොවේ එයා ටීචර් කෙනෙක්ද වෙනවා. අපි කියනවා එයා සංගීතඥයෙක් විතරක් නෙවෙයි එයා ගුරුවරියක්ද වෙනවා. අපිට කියන්නේ එක වාක්‍යයේ එයාගේ positions එයාගේ අවස්ථා දෙකක් ගැන ප්‍රකාශ කරන්නේ නේද? එතකොට බලන්නකො she is not only a singer but also a teacher. බලන්නකො මේ වාක්‍ය දෙක මෙහෙම දෙකට කැඩුවම she is a singer. ඇය සංගීතඥයෙක්. she is a teacher. ඇය ගුරුවරියක්. දැන් ওই වාක්‍ය දෙකනේ අපිට ප්‍රකාශ කරන්න ඕන නේද? එතකොට ඔන්න අපි නිවැරදිව ගත්තා තනි වාක්‍යයකට නේද? බලන්නකො ඔයාලා කියවලා she is not only a singer but also a teacher. අපිට ඕනම් කියන්න පුළුවන්
she is a nurse. she is a nurse. අපිට ඊපස්සේ කියනවා she is a housewife. ඒකට ඒ වාක්‍ය කොහොමද අපි කියන්නේ? She is not only a teacher but also a good housewife. හොඳ housewife කෙනෙක්ද වෙනවා. හොඳ ගෘහණියක්ද වෙනවා. අන්න ඔය විදිහට අපිට පුළුවන් එකම වාක්‍යයක අපිට අවශ්‍ය අවස්ථා දෙකක් ප්‍රකාශ කරන්න මෙන්න මේ not only සහ but also කියන එක භාවිතා කරන්න නේද? බලමු අපි තව වාක්‍යයක් ඒ වගේ. My mother is a nurse. මගේ අම්මා නර්ස් කෙනෙක් හෙදියක්. ඒ වගේම my mother is a housewife. අන්න මගේ අම්මා ගෘහණියක්ද වෙනවා. my mother is a good housewife කියලා ඕනනම් අපිට ගන්න පුළුවන්. දැන් ඕක අපිට කියන්න ඕන මගේ අම්මා හෙදියක් විතරක් නෙවෙයි. මගේ අම්මා ගෘහණියක්ද වෙනවා. අන්න ඔය විදිහට අපි කියනවනේ. ඒතර කොහොමද අපි මේ වාක්‍ය කියන්නේ? ඒතර අපිට කියන්න බෑ මෙන්න මෙහෙමනේ. My mother is not only a nurse but also a housewife. කොහොමද ඒක අපි කිව්වේ? My mother is not only a nurse but also a housewife. මගේ අම්මා හෙදියක් විතරක් නෙවෙයි එයා ගෘහණියක්ද වෙනවා. දැක්කනේ අපි එකම වාක්‍යයෙන් අම්මගේ ඒ අවස්ථා දෙකම අපි ප්‍රකාශ කරා නේද? මේ උඩ වාක්‍ය වලත් ඒ විදිහටනේ. අපි බලමු අන්තිම එක. මෙතෙන්ද තියෙනවා යාළුවට අපි කියනෝනේ I can speak English. මට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. I can speak French. මට ප්‍රංශ භාෂාව කතා කරන්න පුළුවන්. මෙතනදී දැන් අපිට මේ වාක්‍ය දෙකම එකට ගන්න අවශ්‍ය වෙනවනේ. එතෙන්දී අපි කරන්නේ මොකද්ද? මට ඉංග්‍රීසි භාෂාව විතරක් නෙවෙයි ප්‍රංශ භාෂාව කතා කරන්නත් හැකියාව තියෙනවා. කොහොමද අපි එතකොට කියන්නේ? I can speak not only English but also French. I can speak not only English but also French. මට ඉංග්‍රීසි විතරක් නෙවෙයි ප්‍රංශ භාෂාව කතා කරන්න හැකියාව තියෙනවා. දැන් බලන්න මේ වාක්‍ය ටික දැක්කම ඔයාලට පේනවා අපි යම් කිසි මුලින් කියපු දෙයට සමාන දෙයක් ඒක තව දුරටත් අපි අවධාරණය කරලා කියන්න තමයි මේ not only but also පාවිච්චි කරන්නේ නේද? හරි. දැන් ඔයාලා නැවත මේ වාක්‍ය ටික වෙලාවක් බලන්නකෝ කියවලා. දැන් එතෙන්දී පේනවා ඔයාලට මේ හැම වාක්‍යයකම වෙනසකට අපි එකතු කරලා තියෙන මෙන්න මේ පළවෙනියටම ආරම්භ කරන කෙනාව මුලට දාලා ඊට පස්සේ අපිට අවශ්‍ය දේ අර වාක්‍ය අතරට දාන එක නේද කරලා තියෙන්නේ. එතකොට අපි තව උදාහරණයක් ගමු. I like van. I like bus too. මම van වලට විතරක් නොවේ මම බස් වලටත් කැමතියි. කොහොමද අපි මේ වාක්‍ය කියන්නේ? I like I like not only bus but also vans. මම බස් වලට විතරක් නෙමෙයි van වලටත් කැමතියි නේද? එතකොට අපිට තව කියන්න පුළුවන් she is a අපි ගමු she is a mother. ඇය අම්මා කෙනෙක්. ඒ වගේම අපිට කියන්න පුළුවන් she is a teacher. ඇය අම්මා කෙනෙක් විතරක් නෙවෙයි ගුරුවරියක් විදිහට කටයුතු කරන කෙනෙක්. එතන අවස්ථා දෙකක් නේ. ඉස්කෝලේට ගියාම එයා ගුරුවරියක් වෙනවා. ගෙදරදී එයා අම්මා කෙනෙක් විදිහට වැඩ කරනවා. ඉතින් එතකොට එතන අවස්ථා දෙකක් නේද? අන්න ඒ වගේ අපිට පුළුවන් ඕනම වාක්‍යයක අවස්ථාවන් දෙකක් අරගෙන පළවෙනියට සමානව කියන දේ ඒක තවත් වැඩි දුරටත් අපිට අවධාරණය කරලා කියන්න ඌමනා වෙන අවස්ථාවලදී අපි පාවිච්චි කරනවා මොකද්ද? not only but also කියන වාක්‍ය ඛණ්ඩය. හරි. අපි ඒ වගේ තව එක්සැම්පල් එකක් ගමු. I like not only dogs but also cats. මම බලන්ට විතරක් නෙවෙයි පූසන්ටත් කැමතියි. අපිට කියන්න පුළුවන් තව I like not only chocolates but also cakes. මම චොකලට් විතරක් නෙවෙයි කේක් වලටත් කැමතියි. අන්න ඔය විදිහට දැන් ඔයාලට පේනව නේද? මේ වාක්‍ය හදද්දී අපිට ස්පෝකන් වලදී මෙන්න මේ විදිහට අපි මොනවා හරි දෙයක් ප්‍රකාශ කරන්න මම මේකට විතරක් නෙවෙයි තව දෙයකට කැමතියි. එයා අරම කෙනෙක් විතරක් නෙවෙයි එයාගේ වෘත්තිය තවත් දෙයක් විදිහට පෙන්වුම් කරන්න. මෙන්න මේ අවස්ථාවලදී අපිට පුළුවන් මොකද්ද පාවිච්චි කරන්න? not only but also කියන වාක්‍ය ඛණ්ඩය. ඉතින් ඔන්න ඔයාලට අද මම මේ කියලා දුන්නේ අලුත් ලෙසන් එකක්. ඔයාලා ප්‍රැක්ටිස් කරලා බලන්න. ඒ වගේම මේ ටික නෝට් ඩවුන් කරගෙන ඔයාලා වාක්‍ය හදලා බලන්න කොහොමද මේ වාක්‍ය හදන්න පුළුවන් සහ මොන වගේ අවස්ථාවලදීද අපිට මේ වාක්‍ය හදන්න උදව් වෙන්නේ කියලා.
So today my lesson is end. මම අදට මගේ lesson එක end කරනවා. So we will meet the next lesson. ඒ වගේම ඔයාලා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක share කරන්න ඔයාලගේ යාළුවෝ අතරේ. ඒ වගේම subscribe කරන්න, comment එකක් දාන්න ඔයාලට මොනවා හරි පාඩමක ගැටලුවක් තියෙනවා නම් මම අනිවාර්යයෙන්ම ඔයාලට ඒ පිළිබඳව අලුත් වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් හැමෝටම මේක බලන්න share කරන්න. ඒ වගේම මතක ඇතුව ඔයාලා හැමෝම මේක note down කරගෙන පාවිච්චි කරන විදිය කොහොමද අපි මේක භාවිතා කරන්නේ කියන එක අනිවාර්යයෙන්ම ප්‍රායෝගිකව ඔයාලා ස්පෝකන් ඉංග්‍රීසි වලදී භාවිතා කරලා බලන්න. එතකොට ඔයාලට හොඳ දැනුමක් මේකෙන් ලබා ගන්න හැකියාව තියෙනවා. So today my lesson is end and study well and we will meet the next lesson and thank you all of you.